සිද්ධ ඉඟුරු කියන්නේ ඉඟුරු වලින් හදන්න පුළුවන් විශාල ආයුර්වේද වටිනාකමක් තියෙන දෙයක්. අද අපි මේ වීඩියෝ එකෙන් පෙන්වන්න හදන්නේ සිද්ධ ඉඟුරු හදන්නේ කොහොමද කියලා. සිද්ධ ඉඟුරු හදනකොට ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඉඟුරු හොඳට හොදන එක. ඊළඟට පොත්ත අයින් කරන්න ඕනේ. ඉඟුරු පෑ 6ක් වතුරේ දාලා තිබ්බොත් පොත්ත ගලවන්න ලේසි. පොතු අයින් කරන්න පිහියක් නැතුව ලී පතුරක් පාවිච්චි කළොත් වඩා හොඳයි. ඊළඟට 4% හුණු ද්‍රාවණයක ගිල්වලා පැය 6ක් තියන්න ඕනේ. අලුහුණු ග්‍රෑම් 40ක් වතුර ලීටර් 1ක දිය කරලා මේ ද්‍රාවණය ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉඟුරු වල වැහෙන ප්‍රමාණයට හුණු ද්‍රාවණය දාන්න ඕනේ. ඊට පස්සේ වෙනත් අපද්‍රව්‍ය එකතු නොවන විදිහට ඉඟුරු වේල ගන්න ඕනේ. මුල් දින දෙකේදී තද හිරු එළියේ වේලුවොත් ඉඟුරු ඇකිලෙන්න පුළුවන්. ඒ හින්දා මුල් දවස් 2-3 තද හිරු එළිය තියෙන වෙලාවට ගොඩ ගසලා තියලා ආපහු තුනී කරලා වේලන්න. ඉඟුරු අතින් කඩන්න බැරි තරමට වේල ගන්න. මේ විදියට වේලපු ඉඟුරු වල තෙතමන ප්‍රතිශතය 12%ක් වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට ඊටම ලේසියෙන් සිද්ධ ඉඟුරු හදාගන්න පුළුවන්. ඒ වගේම වෙළඳපොලේ හොඳ මිලක් ලබා ගන්නත් පුළුවන්.